What are the two types of letters we have to? Formal and informal letters. Personal and අපි කියනවා personal letters වලට කියනවා informal කියලා ඒ වගේම formal letters කියලා තියෙනවා ඒ රාජකාරී ලිපි. එතකොට මේ letter එක මොකක්ද? අපි අ question එකක් බලමු ඉන්න මම question එකත් ඔයාලට share කරන්න. දැන් සාමාන්‍යයෙන් අපි ලියනවා කියන්නකෝ book shop එකක ඉන්න manager කෙනෙකුට. එතකොට ඒක කොයි වගේ letter එකක්ද? Formal letter. Formal. Formal letter. හරි. මෙතන මම දෙන්නම් question එක මොකක්ද කියලා. එකම ලෙටර් එකට මම මෙතන answers දෙකක් දීලා තිනවා. අලගාව තියෙනවද මේ මොනවාද evaluation reports? evaluation report එක තියෙනවද අලගාව? මම දුන්නාද ඔයාලට? තාම 10 අයිට දුන්නේ නැද්ද? taxer වර්තා පුතේ එන්නේ අපි දැන් මේ හැම අවුරුද්දකටම සැරයක් කෙන එක දුන්නේ නැද්ද මම ඔයාලට? ग्रूप बलाटोरी बुक्स इंग्लिश बुक्स Write a letter to the manager of the Lake House Bookshop. Lake House Bookshop के manager तो मिकलाम बोला, Leandro ने asking for information about the books for children. मोनाद में लामाइन तो थी है ना, बहुत किया ला. नारे थे. इधर कुछ आला तो एक ग्रुप के बालागान पुलवांगे दीला थी है ना. मोनाद हांडो ने information. मोनादे तोरतोर किया ला ते आला दीला थी है ना. The titles of the books available. Available क्या ने आला सातु होती है ना. පොත්වල නම් ඊළඟට the prices and discounts if any මොනහරි ඒ පොත්වලට අදාළව prices ඒ කියන්නේ තියෙන මිල ගණන් සහ discounts තියෙනවා නම් ඒවත් දාන්න කියලා තියෙනවා mode of payment mode එකක් කියලා කියන්නේ මොකක්ද method එක payment method එක කොහොමද කියලා අහලා තියෙනවා නේද දැන් දැන් තියෙන cash on delivery ද නැත්නම් online payments ද bank payments ද කොහොමද කියලා ඊළඟට mode of delivery डिलीवरी करन आकार संबंध Then the date. Then what is this? Receiver's name. Designation. මොකද designation කියලා කියන්නේ? තනතුරු. තනතුරු. එහෙනම් මේ තමයි formal letter එකක අංග. දැන් අපි මෙතන දානවා designation එක. තනතුරු. මොකද formal letter එකක් ලියන්නේ යම් කිසි නිල නිල තනතුරක් දරන කෙනෙකුට ඒ නිසා එයාගේ තනතුර දාන්න ඕනේ designation and the address receiver's address ඊට පස්සේ තියෙන address මෙතන sender's address ඊළඟට මෙතන තියෙනවා date ඊළඟට formal letter එකකයි informal letter එකකයි තියෙන තව ප්‍රධානම වෙනසක් තමයි මොකක්ද salutation එකෙන් පස්සේ මෙතන දැන් අපි ආමන්ත්‍රණය කරනවා salutation ඊට පස්සේ අපි දාන්නේ මොකක්ද topic letter එකේ topic එක ලියලා
මාතෘකාවක් සුදුසු මාතෘකාවක් තෝරගෙන ඒක අන්ඩර්ලයින් කළ යුතුයි අනිවාර්යයෙන්ම හරි දැන් අපි බලමු requesting information about books for children request කරනවා කියලා කියන්නේ මොකක්ද what is called requesting ඉල්ලීමක් කරනවා ඉල්ලීමක් කරනවා requesting information request කරනවා තොරතුරු about books පොත් සම්බන්ධයෙන් for children ළමයි සම්බන්ධයෙන් තියෙන දැන් ගොඩාක් වෙලාවට දැන් නම් ගොඩාක් ලියන් ලියලා යවන ලියුම් ගොඩාක් ආදී දැන් ගොඩාක් වෙලාවට ඊමේල්ස් තමයි යවන්නේ ඒ ඊමේල් එකේ සබ්ජෙක්ට් එක ඔයාලගේ පොතේ දීලා තියෙන ඒ විදිහට ඊමේල් එකක් ලියන්න එතකොට ඊමේල් එකේ සබ්ජෙක්ට් එක විදිහට තමයි මේ ටොපික් එක දාන්නේ දාන්නේ සබ්ජෙක්ට් එක විදිහට ඒ වගේ දැන් බලන්න මේ දීලා තියෙන ෆස්ට් පැරා එක කියවන්න බලන්න චරිත්ම I intend to read English textbook books after the examination as our English teacher asked to continue reading for pressure and understanding. I need fresh English textbook books from you. Hari, I intend to. ඔන්න දැන් අපිට මේ දැන් මේ formal letters කතා කරනකොට අපි සාමාන්‍යයෙන් use නොකරන words හම්බෙනවා අලුත් words. ඒ ඔයාලට මතක තියාගන්නත් පුළුවන් මොකද ඔයාලට එන්නේ එකම වගේ letters කීපයක් දැන් අපි formal letters 10ක් විතර බැලුවොත් එතනින් අපිට තේරුම් ගන්න පුළුවන් අපිට එන ඕනම question එකකට ලියන්න අවශ්‍ය කරන දේවල් ටික. හරිද? Intend කියන්නේ ඒකේ තේරුම මොකක්ද? I intend to read මම අදහස් කරනවා. දැන් අපි සාමාන්‍යයෙන් letter එකක privately අපි ලියනවා නම් මේ කවුරු හරි කෙනෙක්ගේ යාළුවෙකුට හරි, ගෙදර කෙනෙක්ට හරි අපි කියන්නේ I think. නේද? නැත්නම් ඒ වගේ නිකන් සාමාන්‍යයෙන් normally මේ simple language එකක් නේ use කරන්න නමුත් මෙතන අරගෙන තියෙනවා අදහස් කරනවා I intend to read මං අදහස් කරනවා කියවන්නට English story books after the examination මොකක් නිසාද exam එකෙන් පස්සේ මේ පොත් කියවන්න හදන්නේ as our English teacher asked to continue reading for pleasure and understanding as බලන්න මෙතන නිසා කියන අර්ථය වෙනුවට use කරලා තියෙනවා as sorry for the interruption but ඔයාලට මං කියන දේ clearly ඇහෙනවද මෙතන as කියන එක use කරලා තියෙනවා නිසා කියන අර්ථය දෙන්න අපි කතා කරලා තියෙනවා නිසා කියන අර්ථය දෙන්න use කරන්න පුළුවන් words මොනවද Barnkian. Because so as tava api kena samara kalawada due to kiyala due to e kiyanne mona hari deyak siddha wenawa nam mokak nisada kiyala kiyaddi due to bad weather tava udaharanayak widire gamu due to bad weather we can't join our classes due to e nisa e thidi nisa kin arthaya thama etanat tenne me wage dewal walata mataka tiya ganna puluwa ilagete as our metana use kala kine as kine as our english teacher asked to continue kiyanne digadama karagena yanne kiyala reading kiyawima for pleasure and understanding ape therum ganeeme avabodaya sandaha te wagema ape vinodaya sandaha I am badly in need of purchasing English story books from you. මොකක්ද අනේ මේ badly in need of කියන්නේ? යාගේ අත්‍යවශ්‍යභාවය පෙන්වන්නේ එතන. මට මේ අනිවාර්යයෙන්ම අවශ්‍යයි කියලා කියන්නේ ඔබගෙන් මිලදී ගන්න. I am badly in need of කියන්නේ අවශ්‍යයි කියන එක. අවශ්‍යතාවයක් තියෙනවා මිලදී ගන්න. Of purchasing English story books from you. ඔබෙන් මිලදී ගන්න කියන්නේ මේ දීලා තියෙනවා මේකේ ලේක් හවුස් එකෙන් ලේක් හවුස් බුක් ෂොප් එකෙන් බලන්න සෙකන්ඩ් පැරා එක කියවන්න බලන්න අපේ කවුද තව ඉන්නේ ෘෂීද ලොග් වෙලා නැද්ද නෑනේ අපූර්ණි බලන්න පුතේ කියවන්න සෙකන්ඩ් පැරා එක last me know the list of book and phrase immediately
immediately if there are any discount place mention them in the list itself. I would like to know the mode of payment and mode of delivery at your earliest convenience. හරි. එතනත් තියෙනවා අපිට ගොඩාක් words ටිකක්. ඒ කියන්නේ අපි නොදන්න new words ටිකක්. බලන්න කියනවා let me know. මට දැනුම් දෙන්න පුළුවන්ද? Let me know the list of books. මේ තියෙන පොත් set එක ඔයාලා ගාව තියෙන and their prices immediately. මොකක්ද මේ immediately කියන word එක අයිති වෙන word class එක මොකක්ද? Adverbs. ඔයාලට පේනවා ly අගට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මේ let me know. ඒ කියන්නේ මේ මට දැනුම් දෙන්න කියන එක තමයි විස්තර වෙන්නේ. අර immediately කියන එකකින් verb එක it gives more information about the verb. ක්‍රියාපදයේ සම්බන්ධයෙන් වැඩිදුර තොරතුරු ලබා දෙනවා. කොයි විදිහටද දැනුම් දිය යුත්තේ? Immediately. යන විගසින් quickly කියන එක. පුළුවන් ඉක්මනින්. If there are any discounts, monahari discounts tiyenawana, please mention ewa sandahan karanne kiyana them in the list itself. List ekema. I would like to know balanna metana di use kala dena language ekak. Dama polite language ekak. I would like to know. E samanyen kenek ekka katha karaddi api mehema kiyanne neha ne. Neida? I would like to know mama kemathi danaganna the mode of payment සාමාන්‍යයෙන් නම් අපි කියන්නේ payment method එක කියලා. නමුත් මෙතනදී use කරලා තියෙන්නේ mode of payment කියලා. Mode එක කියන්නේ method එකටම තමයි. එතකොට අර අපි සිංහලෙන් උනත් එහෙමයි රාජකාරී ලිපියක් ලියද්දී භාවිත කරන්නේ ලිඛිත භාෂාව නේද? ඒ භාෂාව අපි සාමාන්‍යයෙන් අපි දන්න අඳුරන අපිට dearest කෙනෙක්ට ලියනවට වැඩිය වෙනස්. අන්න ඒක මෙතනදිත් අපිට දැක ගන්න පුළුවන්. ඒකයි මම ගොඩාක් වෙලාවට ඔයාලා රිසල්ට් එකක් යම් කිසි රිසල්ට් එකක් ටාගට් කරන කෙනෙක් ඉන්නවා නම් මේක ඔයාලට පේපර් එකට එන්නේ තෝරලා ලියන්නනේ. ඒ නිසා ඔයාලා මොනවාද graph එක හරි ඒ table එක හරි ඒක use කරන එක තමයි මම ගොඩාක්ම approve කරන්නේ. හරිද? මොකද ඔයාලට ලකුණු ගන්න පුළුවන් graph එකක් හරි table එකක් හරි ඒ දෙන pie chart එකක් හරි ඒක දිහා බලාගෙන ඔයාලට ලියන්න කරුණු වැඩි. මෙතන ඔයාලට බලාගෙන ලියන්න දේවල් නැහැ. ඒ නිසා ලකුණු ගන්න තියෙන ඉඩ කඩ ප්‍රමාණය අඩු වෙනවා. ඇහිරෙනවා. ඒ නිසා මං කියන්නේ නෑ ඔයාලට ලෙටර් එක ලියන්න එපා කියලා. පර්සනල් ලෙටර් එකක් ලියන්න આવොත් ඒක අනිවාර්යෙන් ලියන්න. ඔයාලට ලියන්න පුළුවන් මත් කියන්නේ තමන්ට කන්ෆිඩෙන්ට්ලි ඒක හිතනවා නම් ආ මට මේක තමයි ලියන්න ලේසිම කියලා ඒක එක එක්කෙනාට වෙනස්. It's subjective. නේද? එක එක්කෙනාට වෙනස්. ඒ නිසා තමන්ට තමන් දාන්න ප්‍රමාණය අනුව තමන්ට ගොඩක්ම ගැළපෙන දේ කරන්න. හරිද? ඒකට මෙතන දීලා තියෙනවා I would like to know the mode of payment and mode of delivery at your earliest convenience. මොකටද? At your earliest convenience කියන එකේ තේරුම මොකක්ද? Badly කියලා කියන්නේ පුතේ ඉතාලම මෙතන කියන්නේ මේ ඉතාලම නරක විදිහට කියලානේ මෙතන badly අපි සාමාන්‍යයෙන් කියන්නේ badly කියන එක නරකයි කියන එකනේ. දැන් නරක විදිහට අවශ්‍යතාවයක් තියනවා කියලා කියන්නේ. ඒ එතනින් කියන්නේ ඉතා හදිසි අත්‍යවශ්‍ය උවමනාවක් තියෙනවා කියන්නේ තමයි එතන badly aran තියෙන්නේ. තේරුණාද මේ ප්‍රබුද්ධයා? හරි දෙයි ටික ඔයාලට. ආ හරි. මොකද්ද එතකොට මේ earliest convenience කියන්නේ at your earliest convenience. ඒ කියන්නේ ඔබගේ පහසුව සඳහා කියන එක at your earliest convenience කියන්නේ. කියන්නේ කල මේ පහසුව සඳහා දැනුම් දෙන්න කියලා කියන්නේ. I would like to know the mode of payment and mode of delivery at your earliest convenience. එතකොට ඒ payment එකත් ඉක්මනින් කරන්න පුළුවන් delivery එකත් කරගන්න පුළුවන් දෙගොල්ලටම එතකොට ඒක ඊටම පහසු නිසා. ඊළඟට thanking you yours truly Hiruni Nissansa ladamiga ඔයාලගේ මේ මොනවාද department එකෙන් තමයි මේ answer එක දීලා තියෙන්නේ. දැන් මේ answer එකම
මේකටම තවත් එක්ස්පෙක්ටඩ් ආන්සර් එකක් දීලා තියෙනවා ඔයාලගේ ඉවැලියුේෂන් රිපෝට් එකේ ඔයාලා කඩෙන් පාස් පේපර් ගන්නවනේ ඔක්කොම පාස් පේපර්ස් දෙන එක පොත මේ සමහරක් වෙලාවට පාස් පේපර්ස් වල මේ මොනවාද අපි ගත්තා මාකින් ස්කීම්ස් දීලා තියෙනවනේ එයාලා අපිට දීලා තියෙනවනේ ආන්සර් ෂීට්ස් ටිකක් පිටිපස්සෙ පොතේ නේද ඒව ගොඩාක් වෙලාවට සමහර පොත්වල ගැන බොහෝ දුරට වැරදි ඒවා තියෙන්නේ ග්‍රැමැටිකලි දීලා තියෙන essays එහෙමත් ගොඩාක් ඒවා වැරදි ඒවා තියෙන්නේ ඊට වැඩිය හොඳයි ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේ ඩිපාර්ට්මන්ට් එකේ වෙබ්සයිට් එකෙන් මේ ඉවැලියුේෂන් රිපෝට්ස් ටික ඒකේ තියෙනවා කොහොමද අපි මේ ප්‍රශ්නේ ආවේ කොහොමද ඒ ඇවිල්ලා තියෙන පේපර් එක ආපු විදිහ සහ ළමයි කොහොමද ඒකට උත්තර ලිව්වේ ඊට පස්සේ යටින් දීලා තියෙන එකට අදාළ උත්තරය ඒ හැමදේම දීලා තියෙන අධ්‍යාපන දෙපාර්තමේන්තුවෙන් දෙන ඒ තක්සේරු වාර්තාව. ඉතින් පාස් පේපර් පොතක් ගත්තා වගේ තමයි ඒ අවුරුදු ටිකට අදාළ ඉවැලියුේෂන් රිපෝට්ස් ටික ඩවුන්ලෝඩ් කරගන්නවා කියලා කියන්නේ. මම පෙන්නන්නම් ක්ලාස් එකේ ඉන් කරන්න කලින් ඔයාලට. ඊළඟට අපි යමුකෝ තවත් ඉමේජ් එකක් තියෙනවා නේක කතා කරමු අපි. මෙතනින් ක්වෙස්චන් එක What can you see in the screen? මොකද පුත screen එකේ පේන්නේ ඔයාලට? කලින් එකම තමයි teacher කලින් එකමනේ wait. මේ තියෙන question එක මට ඉස්සෙල්ලාම දෙන්න එක බැරි වුණා. මෙදීලා තියෙන තෝරන්න නෙදීලා තියෙන කිසිම විදිහකින් බය වෙන්න දෙයක් නැහැ ලෙටර් එක ලියා ගන්න ඕනි කියලා එහෙම අවශ්‍යතාවයක් නැහැ හරිද ඉතින් ක්වෙස්චන් එක දෙන්නේ ඒ එක විදිහට දෙනවා ලෙටර් එක ඉස්සලාම දෙන්නේ ලෙටර් එකක් එක්ක පර්සනල් එක්ක මේ ඉන්ෆෝමල් ඕ ෆෝමල් ඊළඟට දෙනවා ඔයාලට මේ 2018 ඇවිල්ලා තියෙන මේ වගේ ග්‍රාෆ් හරිද ඒක ඔයාලට පුළුවන් තෝරන්න මොකද්ද තමන් ලියන්නේ කියන එක अला सेम लिंक लॉग